Hi friends, කොහොමද ඉතින් ඔයාලට? ඉතින් අද මට ගිෆ්ට් පැක් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ලංකාවේ අක්කා කෙනෙක් තමයි මට ගෙනත් දුන්නේ. ඉතින් අපේ වීඩියෝස් ආදරෙන් ආසාවෙන් බලන අක්කා කෙනෙක් තමයි. ඉතින් අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. පේනවනේ අක්කා මට මොනවද එවලා තියෙන්නේ කියලා. මේවා ඇතුලේ තියෙන ජුවලරීස්. ඉතින් මං දන්නවා අපේ ගර්ල්ස්ලා ගොඩාක් ආසයි ජුවලරීස් දාන්න නේද? ඉතින් මේකේ ඉයරින්ග්ස්, එතකොට ලස්සන බ්‍රේස්ලට් ගොඩාක් තියෙනවා. මං ඔයාලට දැන් එක එක පෙන්නන්නම්. අපි බලමු මුලින්ම මේකේ මොනවද තියෙන්නේ කියලා. බලන්න හරිම ලස්සනයි නේද? ඇත්තටම මාරම කියුට්, හරිම ලස්සනයි මේවා. ඉතින් මමත් ඒ අක්කගේ පේජ් එකේ දැක්කා හරිම ලස්සන ඩිසයින්ස් ගොඩාක් එයා කරලා තියෙනවා. පේනවනේ? ඉතින් ලස්සනට අඳින්න කැමති ගර්ල්ස්ලාට, ලස්සන ජුවලරීස් අඳින්න කැමති ගර්ල්ස්ලාට ඉතින් ඒ අක්කගෙන් මේවා ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් මේ තමයි ලස්සන බ්‍රේස්ලට් එකක් and ලස්සනම ලස්සන ඉයරින්ග්ස් දෙකක්. පේනවනේ? හරිම ලස්සනයි. ඊළඟ මම ඔයාලට මේක එළියට අරගෙන පෙන්නන්නම්. මේ තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඉතින් ගර්ල්ස්ලා ඔයගොල්ලෝ බලන්න පේජ් එකට ගිහිල්ලා මම පේජ් එක මෙතනින් මෙන්ෂන් කරන්නම්. පේජ් එකේ නේම් එක දාන්නම්. එතකොට ඒ අක්කගේ කන්ටැක්ට් නම්බර් එකත් මම දාන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් ඒ අක්කගෙන් ඕඩර් කරගන්න. ඒ අක්කගේ තියෙනවා ඩිරාම් 50 ඉඳලා පැකේජස් තියෙනවා. ඉතින් ඔයාලට ගිෆ්ට් පැක් ඕඩර් කරගන්න පුළුවන් ඩිරාම් 5 ඉඳන් තමයි ස්ටාර්ටින් ප්‍රයිස් එක තියෙන්නේ. ඊළඟට මෙන්න මේ ලස්සනම ලස්සන ෆ්ලවර්ස් ඉයරින්ග්ස් තමයි තියෙන්නේ. අපි බලමු අන්පැක් කරලා. ඉතින් ගර්ල්ස්ලා ඔයගොල්ලෝ ඔයගොල්ලෝගේ යාළුවන්ට ගිෆ්ට් එකක් දෙන්න බලන් ඉන්නවා නම්, එතකොට අපේ බොයිෆ්‍රෙන්ඩ්ලා ගර්ල්ෆ්‍රෙන්ඩ්ලාට ගිෆ්ට් එකක් දෙන්න බලන් ඉන්නවා නම්, එතකොට හස්බන්ඩ්ලා වයිෆ්ලාට ගිෆ්ට් එකක් දෙන්න බලන් ඉන්නවා නම්, ඉතින් මෙතන තමයි හොඳම තැන. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ලස්සනම ලස්සන ඉයරින්ග්ස්, බ්‍රේස්ලට් මේ වගේ දේවල් ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් මේවා රෙසින් ඩිසයින්ස් තමයි ඔක්කොම. ඒ අක්කගේ අතින්ම තමයි මේ දේවල් හදන්නේ. හරිම කියුට් නේද? ගයිස් ඔයාලට පේනවද ඈතින් මොකද්ද තියෙන්නේ කියලා? ඔව්, ඒ තමයි ඩුබායි ෆ්‍රේම් එක. ඉතින් හරිම ලස්සනයි. මේ ඉර බැහැගෙන යන ටයිම් එකේ තමයි අපි ආවේ. ඉතින් මෙන්න මේ ටික ඔයාලට මේ වෙලාවේ පෙන්නන එක හොඳයි කියලා මට හිතෙනවා. ඉතින් මෙන්න මේකත් ලස්සන ලස්සන බ්‍රේස්ලට් එකක්. ඉන්න මම ඔයගොල්ලන්ට ඕපන් කරලා පෙන්නන්නම්. මේ තියෙන්නේ හරිම ලස්සනයි, හරිම කියුට්. ඒ වගේම මේ කලර්ස් වලටත් මං හරිම ආසයි. ඉතින් පේනවනේ මෙන්න මේ වගේ ලස්සන පැකින් එකක තමයි ඒ අක්කා එවන්නේ. නේ මෙන්න මේකට තමයි මං ආසම වෙන්නේ. මේ ලස්සන ලස්සන සන්ෆ්ලවර් ඉයරින්ග්ස් දෙකට තමයි මං හරිම ආස. ඉතින් ඔයගොල්ලන්ට ගර්ල්ෆ්‍රෙන්ඩ්ගේ බර්ත්ඩේ එකකට, ඔයගොල්ලන්ගේ වයිෆ්ගේ ඇනිවර්සරි එකකට, ඔයගොල්ලන්ගේ ඕනම දෙයකට ගර්ල්ස්ලා හරිම කැමති දෙයක් තමයි මේ ඉයරින්ග්ස්, ජුවලරි කියන්නේ නේද? ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට, වයිෆ්ට ඕනම කෙනෙක්ට මෙන්න මේක ඕඩර් කරලා ගෙදරටම යවන්න. ඉතින් ඩුබායි ඉන්න ඕනම කෙනෙක්ට පුළුවන් ඩෙලිවරි කරගන්න මේක. මේ තියෙන්නේ හරිම ලස්සනයි, හරිම කියුට්. ටන් මේක තමයි ලාස්ට් එක. ඉතින් ඒ අක්කා හරියට මහන්සි වෙලා තමයි මේ දේවල් හදන්නේ එයාගේ අත් දෙකෙන්ම. ඉතින් ඒ අක්කා මට ඇවිල්ලා මාවයි හස්බන්ඩ්ලයි දෙන්නම හම්බ වෙලා අපිත් එක්ක ටික වෙලාවක් කතා කර කර ඉඳලා තමයි මේ දේවල් මට මේ ගිෆ්ට් එක දීලා ගියේ. ඇත්තටම හරිම ෆ්‍රෙන්ඩ්ලි, හරිම හොඳ අක්කා කෙනෙක්. ඉතින් ඔයගොල්ලන්ට බයස් එකක් නැතුව ඩුබායි ඉන්න ඕනම කෙනෙක්ට මෙන්න මේ වගේ කියුට්ම කියුට් හරිම ලස්සන, මාරම ලුක් එකක් තියෙන ජුවලරි ගොඩාක් ඒ අක්කගෙන් ඕඩර් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට ෆ්ලවර් බොකේස් මාරම ලස්සන ෆ්ලවර් බොකේස් එකක් හදනවා. ඉතින් මං ඔයාලට මේ උඩින් දාන්නම් ඒ අක්කා හදන ෆ්ලවර් බොකේස් වලත් ෆොටෝස් ටිකක් හරිම ලස්සනයි. ඉතින් ජෙනුයින්ලි මාරම හොඳට බිස්නස් එක පොඩි ස්මෝල් බිස්නස් එකක් කරගෙන යන අක්කා කෙනෙක්. ඉතින් ඔයාලටත් පුළුවන් ඒ අක්කගෙන් මේ වගේ ජුවලරිස් අරගෙන බයි කරලා ඒගොල්ලන්ට පොඩි සපෝට් එකක් දෙන්න. ඉතින් අපේ ලංකාවේ කෙනෙක් නේ මේ බිස්නස් එක කරන්නේ. ඉතින් වෙන කෙනෙක්ගෙන් වෙන මේ රටේ ෂොප් එකකින් ගන්නටත් වැඩිය අපේ කෙනෙක්ගෙන් දෙයක් ගන්න පුළුවන් නම් හරිම විශ්වාසවන්තයි නේද? ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ අක්කගේ පේජ් එකේ නම තමයි ෂෝරා. ඉතින් මම මෙතනින් කන්ටැක්ට් නම්බර් එක and page name එක දාන්නම්. ඒ වගේම TikTok එකේත් ඒ අක්කා ඉන්නවා. ඒ වගේම FB page එකකුත් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඕඩර් කරගන්න මේ අක්කගේ කන්ටැක්ට් නම්බර් එකට මැසේජ් එකක් දාලා..